Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශයත් එක්ක. ඔන්න අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ image generate කරන්න පුළුවන් AI එකක්. ඔයා මේ වෙනකොටත් Midjourney එක use කරගෙන image generate කරලා තියෙනවා වගේම Blue Willow use කරගෙන image generate කරලා තියෙනවා ඇති. මොකද මම ඒ ගැන කලින් videos කරලා තියෙනවා. ඉතින් ඔයාලා ඒ වීඩියෝ බැලුවේ නැත්නම් මගේ channel එකේ පිටිපස්සට ගිහිල්ලා ඒ ටික බලා ගන්න පුළුවන්. හරි, අද කතා කරන්නේ මේ Leonardo AI එක ගැන. ඉතින් මේකත් Blue Willow එහෙම නැත්නම් Midjourney වගේ AI එකක්. හැබැයි මේකත් අපිට free use කරන්න පුළුවන්. හරි, මේ විදිහට තමයි අපි web එකට ආවම interface එක පෙන්වන්නේ. අපිට ලේසියෙන්ම කරන්න තියෙන්නේ මෙන්න මෙතන launch app කියන එක උඩ click කරගන්න එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට පෙන්නනවා මෙතන yes I am whitelisted කියන එක click කරගන්න ඕනේ. ඊට පස්සේ අපි sign in එකට අරන් යනවා. ඊට පස්සේ අපි අරන් එන්නේ මෙන්න මේ විදිහට dashboard එකට. හරි, මෙන්න මේකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන featured models කියලා ටිකක් තියෙනවා. ඒ වගේම මෙතන recent creation කියලා ටිකකුත් තියෙනවා, බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන අපේ latestම හදලා තියෙන දේවල් ටික තමයි අපිට පෙන්වන්නේ. මෙතන තියෙන්නේ මේක use කරන්න පුළුවන් models කිහිපයක්. උදාහරණයක් විදිහට මේ model එක ගත්තොත් මේක vintage style photography කියලා තියෙන්නේ. ඉතින් මේක ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අර vintage look එකක් එන විදිහට photograph එකක් විදිහට තමයි මේක පෙන්වන්නේ. ඒ වගේ මෙතන models ගණනාවක්ම තියෙනවා අපිට use කරන්න. ඔයාට image එකක් generate කරගන්න අවශ්‍ය නම් ඔයාට ගැලපෙන model එක මෙතනින් මුලින්ම select කරගන්න ඕනේ. එහෙම select කරගෙන ඉවර වෙලා අපිට Midjourney එකේ එහෙමත් නැත්නම් Blue Willow එකේ දුන්නා වගේ prompt එකක් දෙන්න තමයි තියෙන්නේ. මතක තියාගන්න ඕනේ මේකේ free version එකේ ඔයාට මෙතනින් token 150ක් තමයි හම්බ වෙන්නේ. මේ token 150 reset වෙනවා පැය 18කට සැරයක්. ඒක නිසා ගැටලුවක් නැහැ, ඔයාට මේක free use කරන්න පුළුවන්. හරි, මෙතනින් දැන් අපි බැලුවොත් මෙතන generate කරලා තියෙන එකක් විදිහට අපිට මෙන්න මේ image බලා ගන්න පුළුවන්. මේවා බැලුවොත් හොඳට පේනවා මේ වගේ details එහෙම කොච්චර පැහැදිලිව නිර්මාණය කරගෙන තියෙනවද කියලා මේ AI එක use කරගෙන. හරි, මේ වගේ ඩිසයින් කරගන්න ඒවා අපිට පුළුවන් මෙතන download කියන එක ක්ලික් කරලා download කරගන්න. හරි, මේ අනිත් කට්ටිය ඩිසයින් කරපුවානේ. අපි බලමු අපි අපේ මේකක් කොහොමද ඩිසයින් කරගන්නේ කියලා මේ AI එකට කියලා. මේකේ තියෙනවා AI image generation කියලා මෙතන tool එක. මේක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන type prompt කියලා එකක් තියෙනවා. එතනට අපිට අදාළ prompt එකක් type කරගන්න පුළුවන්. හරි, මේ විදිහට මම prompt එකකුත් මෙතනට දාගත්තා. ඊට පස්සේ මෙතනින් අපිට model එක select කරන්න පුළුවන්. මෙතන තියෙන්නේ අර මුලින් page එකේ තිබ්බ models ටිකම තමයි. හැබැයි මෙතනට අලුත් model එකක් add කරගන්න අවශ්‍ය නම් එතන තියෙන model එකක් අපිට click කරලා එන්න වෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන models. දැන් මෙතනින් මට නිර්මාණය කරගන්න ඕනේ model එක මම මෙතනින් select කරගන්නවා මුලින්ම. මේ විදිහට model ගණනාවක්ම තියෙනවා. අපි බලන් යමු ගැලපෙන හොඳ එකක් තියෙනවද කියලා. මේ model එක හොඳයි වගේ. මම මේ model එක select කරගන්නවා. generate with this model කියන එක click කරගන්නවා. හරි, දැන් බලන්න අපි type කරපු prompt එකට මම අර select කරපු model එක මෙතනින් add වෙලා තියෙනවා. ඒකත් එක්කම ඒ model එකට ගැලපෙන settings ටික මේ පැත්තෙන් හදාගෙන දීලා තියෙනවා. ඉතින් අපිට images කීයක් generate කරන්න ඕනද කියලා මෙතනින් select කරන්න දෙන්නේ. මම එකක් විදිහට දානවා මුලින්ම පෙන්වන්න ඕන නිසා. මෙතන settings ඔයාලා මොකුත් වෙනස් කරන්න යන්න එපා. මෙන්න මෙතන model එකට ගැලපෙන settings ටික තමයි මෙතනින් හැදිලා දීලා තියෙන්නේ. හරි, මම මෙතන වෙන model එකක් select කරගන්න. ඒකට අදාළ මෙතන settings වෙනස් වුණා, ඔයා දකින්න ඇති. හරි, ඒ විදිහට එතන model එක වෙනස් කරගත්තා. ඊට පස්සේ මම generate කියන එක click කරනවා. ඉතින් මේ model එකෙන් මේ විදිහට image එකක් generate කරද්දි මගෙන් token දෙකක් කැපෙනවා කියලා මෙතනින් පෙන්නනවා. හරි, මම දැන් generate click කරා. අපි බලමු කොහොමද මට image එකක් generate කරලා දෙන්නේ කියලා මේ prompt එකට. ඉතින් මෙතනින් කොච්චර වෙලාවක් යනවද කියලා අපිට බලා ගන්නත් පුළුවන්. තප්පර 5ක් වගේ තමයි ගියේ. මෙන්න මේ විදිහට තමයි මම ඉල්ලපු එකට අදාළව generate කරලා දුන්නේ. ඉතින් මෙතන tools තියෙනවා. අපිට මේ tools එකින් එක use කරලා මේකේ වෙනස්කම් කරලා බලන්න පුළුවන්. හරි, අපි මෙතනින් මේකේ model එක තව එකකට වෙනස් කරලා කොහොමද අපිට මේකේ output එක එන්නේ කියලා බලමු. මෙතන select custom model කියන එක click කරලා අපිට මෙතනින් model එකක් search කරලා ගන්නත් පුළුවන්.
එහෙමත් නැත්නම් මම අර කලින් කිව්වා වගේ මෙතනින් බෑක් ගිහිල්ලා මෙතනින් මොඩල් එකක් සිලෙක්ට් කරලා දෙන්නත් පුළුවන්. හරි මෙතනින් මම තවත් vintage style photography කියන මොඩල් එක මම සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ generate with this model කියන එක ක්ලික් කරගත්තා. හරි මේ විදිහට ඒකට අදාළව settings ටික වෙනස් වුණා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට දැන් මෙතනින් පේනවා ඇති මගේ token දෙකක් අඩු වෙලා තියෙනවා. මේ image එක generate කරන්න ගියපු token ගාන. හරි මම තවත් image එක generate කරනවා මේ prompt එකට අදාළවම. අපි බලමු මේකට කොච්චර වෙලා යනවද කියලා. තප්පර 8ක් වගේ තමයි ගියේ. මෙන්න මේ විදිහට මට ඒකට image එකක් generate කරලා දුන්නා. මෙන්න මේ විදිහට අපිට perfectම images generate කරගන්න පුළුවන්. දැන් ඔයාලට මෙහෙම generate කරගත්ත එකක් download කරගන්න අවශ්‍ය නම් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන download image කියන එක click කරගන්න. ඊට පස්සේ මේක මේ විදිහට full screen open වෙනවා. ඔයාලට right click කරලා මේක මෙතනින් save image as කියලා එක click කරලා මේක download කරගන්න පුළුවන් ඔයාගේ location එකට. හරි ඔන්න ඔය විදිහට තමයි මම මෙතනින් images generate කරගත්තේ. අපි බලමු තවත් මේකෙන් මොනවද කරගන්න පුළුවන් වෙන්නේ කියලා. මෙතන recent creation තියෙනවා. ඒ වගේම අපි එකක් select කරලා බලමු. ඒක select කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒකේ prompt එක මොකක්ද කියලා. ඉතින් මේ prompt එක අපිට remix කරලා use කරන්න පුළුවන්. ඒ වගේම මේ prompt එක copy කරලා use කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි එහෙම generate කරපුවා මෙතනින් download කරගන්නත් පුළුවන්. මෙතනින් අපිට මේක වෙනස් කරලා එහෙම ගන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙතන no background කියන එක දෙනවා. එතකොට බලමු අපි background එක remove වුණාම කොහොමද මේක පෙන්වන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි background එක remove වුණාම පෙන්වන්නේ. හැබැයි ඒකේ අවුලක් තියෙනවා. හරි අපි ඒක තිබ්බ විදිහටම තියමු. අපිට ඕන නම් මෙතනින් මේ කට්ටිය follow කරන්නත් පුළුවන්. ඒ කට්ටියගේ design හොඳයි නම් අපිට දිගට මේක ඒකේ design බලන්න පුළුවන් මේ විදිහට. මේ තියෙන්නේ sticker එකක් generate කරපු එක. අපි මේ විදිහට sticker එකක් generate කරලා බලමු. sticker generate කරන්න මෙතන මම දැක්ක sticker generate කරන්නත් සුපිරි එකක් තියෙනවා. හරි මම මේක use කරගෙන මේ විදිහට generate with this model කියන එක click කරගන්නවා. ඊට පස්සේ මම මෙතන අලුතෙන් prompt එකක් දාගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම මෙතනින් generate කියන එක click කරනවා. අපි බලමු කොහොමද image එකක් generate කරලා දෙන්නේ කියලා මේ prompt එකට. තප්පර 10ක් වගේ කාලයක් ගත වුණා. මට මෙන්න මේ විදිහට sticker එකක් generate කරලා දුන්නා. හරි ওই විදිහට තමයි මේකෙන් images generate කරගන්න තියෙන්නේ. හරි ඊට පස්සේ අපි බලමු තවත් මේකේ මොනවද කරගන්න පුළුවන් කියලා. මේකේ බීටා version එකක් තියෙනවා AI canvas කියලා. මේක use කරගෙන අපිට මෙතනින් canvas එකක් දීලා තියෙනවා. මෙතනින් අපිට prompt එකක් දාගෙන image generate කරන්න තියෙන්නේ. ඉතින් මේකට ඔයාලට මේ draw කරලා මොනවා හරි දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන select tool එකක් තියෙනවා. ඒ වගේ option මෙතන දීලා තියෙනවා. ඒ වගේම erase tool එකක් තියෙනවා. මේකෙන් අපි draw කරපු එකක් මකා ගන්න පුළුවන්. ඊට පස්සේ upload image කියන එකෙන් image එකක් upload කරගන්නත් පුළුවන්. මේ විදිහට මේකත් use කරගෙන අපිට images හදා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් අපිට මේ දෙකෙන් එකක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන images කීයක් ඕනිද? ඒ වගේම dimension එක කොච්චරද? ඒ වගේ දේවල් අපිට මෙතනින් edit කරගන්න පුළුවන්. ඉතින් AI canvas එකත් ඔයාලට මෙතනින් try කරලා බලන්න පුළුවන්කම තියෙනවා. අපි බලමු මේකේ upgrade කරන්න plan එකේ prices කොහොමද කියලා. සාමාන්‍යයෙන් මේකේ අවුරුද්දකට අප්ඩේට් කරනවා 120ක ඕෆ් එකක් තියෙනවා. ඉතින් මේක monthly $10ක් වගේ මුදලකට ගන්න පුළුවන්කම තියෙනවා මේ බේසික්ම පැකේජ් එක. ඉතින් ඒකෙදි images ගොඩක් අපිට generate කරගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම free එකේ නැති features කිහිපයක්ම මේකේ තියෙනවා. උදාහරණයක් විදිහට private generation කියන එක තියෙනවා. ඒකෙන් පුළුවන් අපිට මේ විදිහට public වෙන්න නැති වෙන්න අපිට ඕන design එක privately generate කරගන්න. හරි. ඔන්න ඔය විදිහට තමයි මේකේ prices තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක free අපිට ගොඩක් use කරන්න පුළුවන්කම තියෙනවා. හරි. මේක මේ විදිහට මම කලින් generate කරපු images ටිකක් පෙන්වන ගමන් අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. තවත් මේ වගේ interest video බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශය